Welcome to Ipal channel. Do not list prescription and over the counter drug policy. මෙන්න මේක ඇරති අපිට කරන්න බෑ මේක ඇරති මම එක වීඩියෝ එකක් කරලා තිනවා පැනඩෝල් විකුණන්න බෑ කියලා. මේ over the counter drug policy යටතේ හැබැයි මේ මං කියන්න යන item එක මේ මාත්‍රිකේ සහෝදරය බෙදාගත් item එක අපේ ලංකාවේ බහුතරයක් කරනවා. right ඒක brand එක වෙන්න පුළුවන් නැත්නම් ඒකේ over the counter drug policy එකට යටත් වෙන්න පුළුවන් මේ හැම එකටම මේ වෙලා තියෙනවා prescription නැතුව අපිට කරන්න බෑ. right be aware මේක awareness එකට තමයි මම කරන්නේ මාත් එක්ක බෙදාගත්තේ සහෝදරය එකයි මේව කරන්න එපා right මේක කෙලෙන් තියෙනවා account එක restrict වෙලා තියෙනවා drug policy එක යටතේ මේව කළා මෙන්න මේ ටික තමයි මේකේ වැදගත් වෙන්නේ prescription strength medication are not allowed prescription එකේදී අපේ ජවය වර්ධනය කරගන්න මේක කියද්දිම ඔයගොල්ලෝ දන්නවා වැඩිපුර කට්ටිය කරන්නේ ඒකයි මොකද ගොඩක් තැන්වල විකිරෙන්නේ නැතුවම කියන්නේ තාම ඕකක් දාලා ඕකක් දාන්න විකිරෙනවා කියලා විකිරෙනවා තමයි හැබැයි අපිට allow කරන්න බෑ මේව කරන්න මොකද ෆාමසි එක බෙහෙතක් විකුණනවා නම් එයාට තියෙන්න ඕන ෆාමසි එක සම්බන්ධයෙන් තියෙන සර්ටිෆිකේට් එකක් ඒකට අවශ්‍ය කරන සුදුකම සපුරලා තියෙන්න ඕන ඉතින් අපිට කිසිම සුදුකමක් නැතුව අපිට මේව කරන්න බෑ මේ eBay එක ඇතුලේ eBay එක ඇතුලේ prescription නැතුව විකුණන්න බෑ ඒකත් කියන්නේ prescription අපිට හොයාගන්න පුළුවන් නම් මේක කරන්න පුළුවන් හැබැයි අපි එහෙම හොයන්න නම් අමාරුයි ඉතින් prescription නැතුව මේක කරන්න එපා කියන එක තමයි මම නම් කියන්නේ හරි එතකොට මේකේ කියලා තියෙනවා ingredients තියෙනවා prescription වල license තියෙන කෙනෙක්ගෙන් ගන්න ඕන ඉතින් මේ ඔක්කොම ටික mention වෙලා තියෙන්නේ අපිට කරන්න අපි කරන වරදක් නිසා right මොකද්ද මේ right මෙතන කියලා තියෙන එකයි දාන්න එපා කියලා මම මෙතනින්ම පෙන්නන්නම් right මේකේ කියලා තියෙන අවශ්‍ය ටික විතරක් මම තියලා අනවශ්‍ය ටික කැපුවා right මේක මේ අයින් කරලා දැම්මා පෙන්න නැති වෙන්නේ ඉතින් මේකේ තියෙනවා men මේක කියනකොටම තියෙනවා super dragon ඔක්කොම ඔයගොල්ලෝ තේරෙනවා ඇති long lasting කොම් ඉතින් මම සිංහලෙන්ම කියනවා නම් මෝචනයේ සම්බන්ධව තියෙන එකක් ඉතින් ඒක ඔයගොල්ලෝ දන්නවා මොකක්ද item එක කියලා. ඉතින් මේ brand එක හරි මේ dragon කියන එක හරි වා use කරනවා නම් ඒකවා මේව දාලා තිනවා නම් dis මේ listing වල මෙන්න මේක අයින් කරගන්න. මේව කරන්න යන්න එපා. මේවට eBay එකකින් අයින් කරලා දාන්න නිසා. vero වදින එක නෙමෙයි මෙතන තියෙන්නේ. මෙතන තියෙන්නේ prescription එකක් තියෙන policy එක යටතේ over the counter drug policy එක යටතේ ඔයාගේ listing එක ඒගොල්ලෝ අයින් කරලා දානවා. මම දන්නවා බහුතරයක් කරන එකක් මේක නම් කරන්න එපා. මේ කරනවා නම් හරි methods වලට කරන්න prescription එක අරගෙන කරන සමහර කට්ටිය ඉන්නවා pharmacy owners ලා ඉන්නවා මේක කරන. ඉතින් ඒගොල්ලෝ හරි විදිහට කරන prescription එක අරගෙන කොයි බේකට කතා කරලා මේ සම්බන්ධව දැනුවත් කරලා ඒගොල්ලන්ට කරේ හැකි ගැටලුවක් නැහැ. එතකොට ඒක ඒගොල්ලන්ගේ database එකේ වගේ user යටතේ ඒගොල්ලෝ දාගෙන තියාගෙන right මේක කරේ හැකි කියලා. මේක කවුරුත් inform කරපු එක නෙමෙයි eBay එකෙන් මයින් අල්ලගත්ත එකක්. අපි කියන කැච් කරනවා කියලා ඒක ඉතින් ඔයා දැනගන්න මේව කරනවා නම් යන්න එපා මොකද සේල් දෙනවා තමයි හැබැයි ඔයාගේ account එක නැති වෙන තැනට තමයි වැඩ කටයුතු සිද්ධ වෙන්නේ right බොහොම ස්තුතියි මේක share කරාට අපිත් එක්ක ඒ සහෝදරයට මේක list and refer මම හැම වෙලෙම කියන්නේ ඒකයි vero වල කියන්නත් ඒකයි list එකක් හදලා ඔන්නව refer කරගන්න එතකොට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ ඔයාට කරගෙන යන්න පුළුවන් alert තියෙන items list එකක් දාගන්න මේව නොකරන ඒ ටික එන්න දවස ගානේ සති ගානේ මේව add වෙන්න ඔයා දන්නවා මේ ටික අයින් කරලා දාන්න right ඔයාට ඊට වඩා කරන්න පුළුවන් ලොකු item සංඛ්‍යාවක් තියෙනවා අලි එකේ බැලුවොත් අපේ direction එකෙන් බැලුවා ඉතින් මේවටයි අපි කෝණ වෙන්නේ අනිත් ඒවා try කරන්නේ නැතුව right ඒ ගැන පොඩ්ඩක් හිතන්න right එහෙනම් thank you විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ තියෙනවා epal hub english language එක subscribe කරන්න යක්ෂකයා channel එකේ තියෙනවා personally groom වෙන්න මේ වල information description එකේ තියෙනවා epal hub fb group එකේ තියෙනවා epal page එකේ තියෙනවා මේ හැම එකෙම වට උදව් කරනවා push කරන්නේ හරි විදියට හරි responsible educated knowledgeable seller කෙනෙක් වෙන්න සහ හොඳ human being කෙනෙක් වෙන්න right එහෙනම් බොහොම ස්තුතියි all the very best bring model Sri Lanka happy selling